ඉතින් මේ ගැන තවත් දේවල් දැනගන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න. Cut. Thank you. ඔයාගේ ෆෝන් එකේ බැටරි 20% වෙනකොට ඔයාගේ මූඩ් එකත් 20% වෙනවද? ඊට පස්සේ power bank, chargers, plug point හොය හොය යනවද? ඉතින් ඔයාට තවදුරටත් බැටරි එක ගැන නම් වොරි වෙන්න ඕනේ නෑ. ඒකට හේතුව තමයි Honor X9d phone එක. 8300 milliamperes massive battery capacity එකත් එක්ක ඔයාගේ ෆෝන් එක චාර්ජ් කරලා තියාගත්තාම බැටරි density එක ඔයාගේ ලයිෆ් එකේ පාර්ට් එකක් නෙමෙයි. ඔයාලා දන්නවද මේ ෆෝන් එකේ බැටරි කැපැසිටි එක කොච්චර වැඩි වුණත් ඒකේ ෆෝන් එකේ thickness එකට බාධාවක් වෙලා නෑ. මොකද මේකෙදි සාමාන්‍යයෙන් ෆෝන් එකකට යූස් කරන ලිතියම් අයන් බැටරි එකක් වෙනුවට සිලිකන් කාබන් බැටරි එකක් යූස් කරලා තියෙන නිසා ෆෝන් එකේ බැටරි එකේ thickness එකට වෙනසක් වෙලා නෑ. ගේමින්, රීල්ස්, ස්ක්‍රෝලින්, YouTube බින්ජ් කරත් ඔයාට දවස් ඉවර වෙනකන් ඔයාගේ බැටරි එක ගැන වොරි වෙන්න ඕනේ නෑ. 66 watt fast charging එක නිසා ෂෝට් බ්‍රේක් එකකින් ඩීසන්ට් චාර්ජ් බූස්ට් එකක් ගන්න පුළුවන්. ඒත් මේ ෆෝන් එකේ බැටරි එක විතරක් නෙමෙයි ස්පෙෂල් රීසන් එකක් වෙන්නේ මේ ෆෝන් එකට SGS triple resistance certificate එක තියෙන නිසා ඩ්‍රොප්, වෝටර්, ඩස්ට් වලින් මේ ෆෝන් එකට ඩැමේජ් එකක් වෙයි කියලා බය වෙන්න දෙයක් නෑ. 6.79 inches 120 Hz AMOLED display එක super smooth. ඒ වගේම 1.5K OLED 6000 nits peak brightness එකක් තියෙන නිසා outdoor use කරද්දි clear visuals වගේම 108 MP OIS camera එක නිසා ෆොටෝ ගත්තාම ඩීටේල්ස් ලෙවල් එක ෆ්ලැග්ෂිප් වයිබ් එකකට ගන්නත් පුළුවන්. ඒ වගේම super powerful dual speakers තියෙන නිසා 400% එක්ක louder audio experience එකක් ගන්නත් පුළුවන්. Snapdragon powered performance එකත් එක්ක ඔයාට smoothly multitasking කරන්න පුළුවන් වගේම ඔයාට app switch කරද්දී lag වෙන්නේ නැති experience එකක් ගන්නත් පුළුවන්. තවත් ස්පෙෂල් දෙයක් වෙන්නේ ඔයාට මේ ෆෝන් එක premium vegan leather reddish brown කියන කලර් එකෙන් buy කරන්න පුළුවන් වෙන එක. ඒ වගේම ඔයාගේ ඉන්ට්‍රෙස්ට් එක අනුව sunrise gold, midnight black කියන කලර්ස් වලිනුත් ඔයාට මේක buy කරන්න පුළුවන්. හැබැයි ඉතින් vegan leather material එකෙන් buy කරන්න පුළුවන් reddish brown කියන කලර් එක විතරයි. බැටරි එක ගැන ස්ට්‍රෙස් නැති, පර්ෆෝමන්ස් එක ගැන ඩවුට් නැති, ඩිස්ප්ලේ එක ගැන කම්ප්ලේන් නැති ෆෝන් එකක් හොයන ඔයාට සූට් වෙන්නේ Honor X90 මේ ෆෝන් එක තමයි. Try out කරන්න චම්පා ස්ටෝර්ස් එකට එන්න.